විචාර TV YouTube නාලිකාව එක්ක ඒකාත්මික වෙලා ඉන්න රසික රසිකාවයන්ට ඊළඟට අපිට තිලන කරන්නට යන්නෙත් මේ කලින් ගීත වගේම ඔබ ධම්මිකබණ්ඩාර මහත්මයාගෙන් විචාරයක් අවශ්‍යයි කියලා ඉල්ලපු ගීතයක්මයි. ඒත් ගුණදාස කපුගේ මහත්මයාගේ රසවත් ගීතයක් සීතල සඳෙලියේ. මේ ගීතය රචනා කරන්නේ හට්සන් සමරසිංහ මහත්මයා. ගුණදාස කපුගේ මහත්මයාමයි ගීතය සංගීතවත් කරන්නේ. ධම්මිකබණ්ඩාර මහත්මයා. මම ඇත්තටම මේ හට්සන් සමරසිංහ මහත්මයාගේ චරිතය ගත්තාම ආందోලනාත්මක චරිතයක්. දැන් හට්සන් මහත්මයා කරන කතා බහ, හට්සන් මහත්මයාගේ දේශපාලන විචාර, හට්සන් මහත්මයාගේ ආවේගශීලී ප්‍රකාශ මේ දකින කිසිම ලාංකිකයෙක් හිතන්නේ හට්සන් මහත්මයාට සින්දු ලියන්න පුළුවන්. මේ විදිහේ මිනිස්සෙක් සින්දු ලියයිද කියලා. ඒක තමයි මේ මනුස්ස ආත්මයේ තියෙන සංකීර්ණතාවය. දැන් ඒක අපි මතක් කරලා දෙන්න ඕනේ. දැන් විජේරත්න වරකාගොඩ මහත්මයා ගායනා කරනවා අපූර්ව ගීතය මොකද්ද මේ රංගවලදෙන් ඇතවර අඳුරේ අප දෙදෙනා පෙම් පිරිසඳරේ හන්න බලන් කුමරිය මනමේ තනිවී ඇත හිමගිරි අරන්. දැන් මොකද හිතන්නේ මේක සරච්චන්ද්‍රගේ මනමිනාන්ටි ගීතයක් කියලා. නෑ මනමේ බලනකොට ඇතිවෙච්ච සිතුවිල්ලක් ඔස්සේ හට්සන් සමරසිංහ මහත්මයා ලියපු ගීතයක්. එතකොට අතීතයේ හිටපු අපේ ඩිස්මන්ඩ් සිල්වා වගේ බයිලා වලට ප්‍රසිද්ධයි. ඒගොල්ලෝ ගායපු ගීත ලියලා තියෙනවා. යම් රට වටේ එන්නම අපේ ලස්සන ශ්‍රී ලංකාවේ සීගිරියේ කැටපත් පවුරේ අනුරාපුරේ එම තියෙනවා. මට තාමත් හිතෙනවා හට්සන් මහත්මයා නිවේදකෙක් වුණා නම් හොඳ, දේශපාලන විචාරකෙක් වුණා නම් හොඳ, ගීත රචකෙක් වුණා නම් හොඳ කියලා. මගේ පෞද්ගලික ආකල්පය තමයි හොඳ කවියෙක්, ගීත රචකෙක් වුණා නම් මම හිතනවා මීට වඩා හොඳයි කියලා. නමුත් එතුමා තෝරගත්ත දෙයට අපිට කියන්න දෙයක් නෑ. දැන් සාමාන්‍යයෙන් අපි ඒ ලෙවල් කරනකොට අපි හුඟක් වෙලාවට ගිහින් ප්‍රේමයෙන් පරදිනවා. සමහරවිට අපි ගෑනු ළමෙක් එක්ක යාළු වෙන්න ගිහම අනේ බලනකොට වෙන කොල්ලෙක් එක්ක යාළු වෙනවා. එක්ක වෙන කොල්ලෙක් අතින් හරි අල්ලනවා. දැන් අර අපේ තිබුණ අර නෑඹුල් සංකල්පේ එතනින් විනාශ වෙනවා. මොකද අපි සාම්ප්‍රදායිකයි, ගෝත්‍රිකයි මේ සංස්කෘතිය ඔස්සේ හැදිච්ච සංස්කෘතික දරුවෝ. ඒකට අපිටත් මේ අදහස් එනවා. ඉතින් අපි අනේ කියලා පසුතැවිලිනවා. එක්ක අපි ගෑනු ළමෙක් එක්ක යාළු වෙන්න ගියොත් ගෑනු ළමයා අපිට උපදෙස් දෙනවා. ඌ දෙන්නේ එක මාළුවේ අයියා වෙන අතක් බලාගෙන. ඔය වගේ දේවල් කියන මට දවසක් කොහොම කියලා මම කිව්වා නංගි මට ඕන එක මාළුවයි. ඒ මාළුවා නැතුව වෙන මාළු අයිනක් තිබ්බත් වැඩක් නෑ. ඉතින් මේ මම පොඩි බාධා කිරීමක් කරන්න. ඒතකොට දැන් අර පහේ පන්තියේදී ඔබතුමාගෙන් කැමැත්ත අහපු ගෑනු ළමයා එහෙම දැන් ඉඳලා හිටලා කතා කරන්නේ නැද්ද? අවසන් ඇත්තටම කියනවා නම් පහේ පන්තියේදී නෙමෙයි ගීතේ මට වැරදිලා ගියේ හතරේ පන්තියේ. හතරේ පන්තියේදී ආදරේ කියලා දුවපු ගෑනු ළමයා. ඔව් එක පාටම ඒකෝ දැන් විදේශ රටක ඉන්නවා කියලා කිව්වේ? කැනඩාවේ. කැනඩාවේ ඉන්නේ මම හිතන්නේ හැටියට ඊටාම දක්ෂ ඉංජිනේරුවරියක්. මම කල්පනා කරනවා වැරදිලා හරි කැනඩාවට ගිය දවසක එක දවසක් හරි මුණ ගැහිලා ඉන්න. එහෙම සිහින බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ නැවත ප්‍රේම කරන්න නෙමෙයි. මම එහෙමනම් කියන්නේ අපරාධේ එදා මං උත්තරයක් මම ලැජ්ජාවටපත් වුණා. ඒ ළමයා ගෑනු ළමෙක් කැරියට ප්‍රසිද්ධිය ඇවිල්ලා මට කිව්වා හතරේ පන්තියේදී මොනව මේ විසීම හැංගීමක් නෑ. මං ආට ආදරේ කියලා දිව්වා. අර මං ආයෙලෙව්වෙත් මං හරි ලැජ්ජාවටපත් වෙලා බිම බලාගෙන මොකද්ද මේ උනේ කියලා. මොකද්ද මේ උනේ කියලා නන්නත්තර වුණා. දැන් මේ බඹරා කියන්නේ මොකක් කරාට මේ තරුණයට කියන්නේ දැන් නෑඹුල් පෙමනොල ලැබිලා හුදුක් වෙනවා සඳලු තලාවේ මුනිම් තලාවේ ඈත බලාගෙන කඳුළු සලන්නේ. පරසතු මල්ම කරන්ද සුවඳ මැද. ඇය දැන් වෙන කෙනෙකුට අයිති වෙලා තියෙන. ඉතින් ඌට ඒක දිනා ගන්න බෑ, ලබා ගන්න බෑ. ඌවා ඕන තරම් ඒ කාලේ තියෙනවනේ සින්දුත් තියෙන්නේ හුඟක් කලාවට මේ බිඳුවක් ඉවසා අහන්න හිතවත ගහගන්න නැතුව හරි ලස්සනට කියනවනේ අහන්න හිතවත ඈ මගේ පෙම්වතියයි කිසිදා නොලබන පෙමක් පතහ ඔබ ඈ රිදවනු වැරදි. ඒ කියන්නේ ඒ වගේ ප්‍රශ්න ඇති වෙනා. දැන් මෙයාත් ඉතින් අඬනවා විතරයි. ඉතින් එහාට මොකුත් නෑ. දැන් තුන්වෙනි කැරියට තමයි මේ උපදේශ දෙන්නේ. මමරෝ නුඹ
නාඩක් සදා හරිත වන රේඛා මැද්දේ මේ කොළ පාට හරිත වනාන්තරයේ මැද්දෙන් මලානිකව හඳ එළිය ගලනකොට රෑ හීනෙන් මුව ගෑනුමක් දැක මේක රෑ හීනෙන් භුක්ත විඳ අමාරහක් පමණයි. දැන් වැඩක් නෑ. හිත හදාගන්න. ඉතින් මෙවුවා මගේ හිතේ ඒ කාලේ අමා ඖෂධ බවට පත් වුණා අපි කොල්ලෝ කාය. ඔය වගේ ගීත තිබ්බේ නැත්තම් අනිවාර්යෙන් අපි මේ වෙනකොටත් ජීවිතාන්තය දක්වා හිරදඬුවම් විඳිනවා. මොකද අපිව ප්‍රතික්ෂේප කර ගෑනු ළමෙන්ට අපි පිහියෙන් යනවා නම් බෙල්ල මිරිකුවා නම් අපි හානි කරා නම් අපිට අද මෙතන ඉන්න බෑ. ඒ නිසා මේ ගීතවල තිබුණා යම්කිසි මානව ප්‍රේමයක්, මානව හිතවාදී බව, උපේක්ෂාවක්. ඒක හඩ්සන් මහත්තයා ලියවද, සුනිල්දාර්ත් මහත්තයා ලියවද, ප්‍රේම් කීර්ති ලියවද, කුලරත්නාරි වංශ ලියවද, කරුණාත් අබේසිංහ ලියවද, අජන්ත රණසිංහ ලියවද, ධර්මසිරි ගමගේ ලියවද කියන එක අදාළම නැත. ඔව් ලූෂන් බුලක් සිංහල මහත්මයා වරක කියනවා මේ ඔහු ලියන හැම ගීතයකම අල්ප මාත්‍රව ඔහුට සම්බන්ධයක් තියෙනවා කියලා. ඒ වගේම හඩ්සන් සමරසිංහ මහත්මයාටත් මේ ගැන සංවේදීතාවයක් තියෙන්නත් පුළුවන්. අනිවාර්යයෙන් මේ ඉටිපන්දන් ප්‍රේම කරපු කට්ටියනේ. ඔව් මේ ඊට පස්සේ ඔහු තෝරා ගන්නවා මේ දේශපාලන ධාරාව පුල් ලෙස මේ කලාකරුවාව මරලා. ඒ ඔහුගේ දර්ශනය. ඒ කියන්නේ මේ එකිනෙකාට උරුමේෂ දේවල් මේ ලෝකේ තියෙනවා, දක්ෂතා වැඩියෙන් දක්වන දේවල් තියෙනවා. ඉතින් හඩ්සන් මහත්මයා තමාගේ මාවත තෝරා ගන්න ඇති. ඔව්. එසේනම් මේවර මේ ගීත තුලින් මේ ඉදිරිපත් අපි දැන් ඉදිරියට ඉදිරිපත් කරන මේ කල පසුගිය ගීත 10 තුලම ඔබ විසින්ම යෝජනා කරපු ගීත ධම්මික බණ්ඩාර මහත්මයාට කියලා ඔබට විචාරයක් කර ගැනීමට ඔබ රස විඳින්නට කැමතියි කියපු අපෙන් ඉල්ලපු ගීත තමයි අපි ගීත 10ක්ම තෝරගත්තේ. ඒ ගීත 10ම රස විඳින්න අපිට තවත් ඔබේ යෝජනා ඉදිරිපත් කරන්න මිලියන 3කට අධික වාර ගණනක් ඔබ අපිව නරඹලා තිබෙනවා. 33000කට අධික සබ්ස්ක්‍රයිබර්ස් ප්‍රමාණයක් අපේ නාලිකාවට දැනට තිබෙනවා. මේ නාලිකාවේ අපි විකාශය කරන්නේ විචාර සම්බන්ධයෙන් පමණයි අපේ නාලිකාවෙන් වෙලා තියෙන. විශේෂයෙන්ම ධම්මික බණ්ඩාර මහත්මයා ඉදිරිපත් කරන ගීත විචාර සහ සිනමාත්මක විචාරාත්මක වැඩසටහන් පමණයි අපි ඉදිරිපත් කරන්නේ. ඔබට හරසුන් දේවල් කිසිවක් අපේ නාලිකාවෙන් ඔබට බලන්නට හැකියාවක් නැහැ. ඒ නිසා ඔබගේ රසිකත්වයට බාධාවක් ලැබෙන්නේ නැහැ. ඔබ බෙල් අයිකන් එක ක්ලික් කරාම ඔබට අපි ගීතයක් ඇතුළත් කරපු සැනින්ම ඔබට ඒ දැනගන්න ලැබෙනවා. එය ඇත්තටම ඔබ